හෙලෝ යාළුවනේ, ඉතින් ඔයාලා අද එකතු වෙන්නේ Minecraft Survival series එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක තමයි ඔයාලා අද එකතු වෙන්නේ. ඉතින් යාළුවනේ, කලින් එපිසෝඩ් එකේ අපි කරපු වැඩ ටික මතක් කරොත් එහෙම, කලින් එපිසෝඩ් එකේ අපි අන්න අර කොටස, මේ අන්න අර කොටස අපි මෙයා කරා. ඒ වගේම මෙන්න මේ උඩ කොටස අපි මෙයා කරා. ඒ වගේම මේ කොටස කන්ද වගේ කැතක් තිබ්බ එක අපි ලස්සනට හැදුවා. ඒත් එක්ක අර ෆාම් එක හරි, ඊට පස්සේ අතන මෙයා තුන හරි. ඉතින් මාර් ගස් ටික කපලා එහා පැත්තේ හිටවලා ඒ ගස් වල මෙයත් එක්ක පොඩ්ඩක් විලේජ් කෙනෙක් එක්ක ට්‍රේඩ් කරා. ඉතින් ඒ මම ෂුගර් කේන් හැම පාරම වීඩියෝ එක ඉවර වුණාට පස්සේ අනිවාර්යෙන් ෂුගර් කේන් හාවෙස්ට් කරලා සොම් විලේජ් එකේ ෂුගර් කේන් හාවෙස්ට් කරලා ඉවර වෙලා ඒවයෙන් මම පේපර් හදලා මං ගාව තියෙන ලෙදර් වලින් මං බුක් හදනවා. මේ තියෙන ෂුගර් කේන් වලින් හදපු පේපර්ස්. ඉතින් මං හිතන්නේ මේවත් මදි වෙයි අපිට, අපේ මෙයා වලට. ඉතින් මං මේ මං ගාව තියෙන ඇරෝ ටික වලින් මං මෙයා චෙස්ට් වලට ඩ්‍රොප් කරගෙන ඉන්න. ඉතින් යාළුවනේ අද වීඩියෝ අපි කරන්න යන්නේ, අපේ ගෙදරට ඕන බඩු ටික ලෑස්ති කරන්න. ඉතින් ඒකට අපිට ඕන වෙනවා ඇක්ස් එකක්, මේ තියෙන මං එකපාරක් මෙයා කරපු මේ එකක්, මේක unbreaking 2 iron pickaxe එකක් ට්‍රේඩ් කරපු එකකින් ගත් ට්‍රේඩ් කරලා තමයි ගත්තේ. ඉතින් මේක ටෙස්ට් කරන්න අපිට එක්කෙනෙක් ඕන. අපි පොඩ්ඩක් මේක ටෙස්ට් කරලා බලමු. ඔය ඉන්නේ කට්ටිය ඉන්න, අපි බලමු නිකන්. හොඳයි, හොඳයි. කරන්න ඉස්සරහට අපි එන්චාන්ටිං පටන් ගන්නවා. හරි යන්නේ. අපි එහෙනම් අනිත් දවසට හම්බෙන්න අපි දැන් නිදාගමු. ගුඩ් මෝර්නිං යාළුවනේ. ඔන්න ඔයාලා අද පිළිගන්නවා ඉන්නවා. අනේ ඒ වැරදුනා. හරි. හරි යන්නේ. අද අපිට තියෙනවා එකතු කරන්න බඩු ගොඩක්. අපිට ෂවල් එකක් ඕන. ඒ වගේම පිකැක්ස් එකක් ඕන. එතන එකක්වත් නෑ. අපි ගාව තාම ඩයමන්ඩ් පහ, ඩයමන්ඩ් පහ ඒ විදිහටම තියෙනවා. හරි. පිකැක්ස් එක ගත්තා. ඊට පස්සේ අපිට දැන් ස්ටික් ටික ගමු. අයන් 12ක් තියෙනවා. කමක් නෑ. ඒවා ටිකක් ගමු. අපි හදාගන්න ඕනේ ෂවල් එකක්. ඊට පස්සේ ඕනේ අපිට චියර් එකක්. මොකද මේ කොළ එහෙම අපිට ගන්න වෙනවා ඒ හින්දා. ඊට පස්සේ ඕනේ ඔච්චරයි නෑ. තව ෂවල් එකක් හදාගමු. කොහොමද කියලා අපි ඒවා ටිකත් අරගෙන යමු. ඔව් අපි මේවා ටික දාලා දැන් යන් අපිට ඕනේ මේවා මොනවද? අපිට ඕන වෙනවා වැලි. අපිට වැලි නම් මේ එහා පැත්තේ තියෙනවා. ඉතින් වෙන්නේ ඉතින් ඊට පස්සේ අපිට ඕනේ ක්ලේ. ක්ලේ වලින් තමයි ගඩොල් හදන්නේ. ඉතින් ඒවා ඕනේ. අපිට ට්‍රේඩ් කරලා ගන්න පුළුවන්. නැත්තම් මෙන්න මේ වතුරේ නම් තියෙනවා ඇති වෙන්න. ඒකින්ද අපිට ඒවෙන් ගත්ත හැකි. ඔය රෙසිපි එකකුත් අන්ලොක් වුණා. ඉතින් ආයේ කොහෙද මේ හැමතැනම තියෙනවා ගඟේ. අපි හින්දා මං ක්ලේ ටිකකුත් එකතු කරගෙන ඊට පස්සේ අපි වැලි ටිකකුත් එකතු කරගෙන ක්ලේ ටිකකුත් එකතු කරගමු ටක් ගාලා. හරි යන්නේ මං ඒකට ඕන කරන මෙයා ටික අරගෙන ආවා. අපි ගාව තියෙනවා ක්ලේ බෝල් ස්ටැක් එකක්. මේ ස්ටැක් දෙකක් තියෙනවා. ඊට පස්සේ වැලි ඒවත් ස්ටැක් දෙකක් තියෙනවා. අපිට දැන් ලී ඕනේ. ලී නම් මං හිතන්නේ මං ගාව තියෙනවා. අපි තව ලී ටිකක් කපා ගමු මෙතන. හරි යන්නේ මං ලී ටිකක් හරි යන්නේ මං ලී ටිකක් එකතු කරගත්තා. දැන් තියෙන මේ චෙස්ට්. චෙස්ට් එකක් හදලා ඒකට ගත්තු ඒවා ටික දාන්න, එකතු කරගත්ත ඒවා ටික අපි චෙස්ට් එකක් හදාගමු දැන්. හරි යාළුවනේ, අර මුලින්ම ස්මෙල්ට් කරපු ස්ටෝන් ටිකත් මං අරන් යනවා එතනට. ඔයාලා මතකයි කලින් වීඩියෝ වල මං මේවා ටික ස්ටෝන් ටික ස්මෙල්ට් කරගත්තා. මේ කොබල් ඩීප්ස්ලේට් ටිකත් අරගෙන යනවා. ඊට පස්සේ උඩ මගේ උඩ චෙස්ට් වලත් ඇති මේවා මේකේ මේවා ටිකක් දාමු. ආය මේවා ටිකක් ගමු. ආය කොබල් ස්ටෝන් ටිකත් අරගෙන ආය නම් ගන්න, මේවා ටිකත් අරගන්නවා. ඊට පස්සේ මේ ටිකත් ගමු. ඊට පස්සේ අපිට වැඩක් නැති ඒවා ටික අයින් කරලා දාමු. හරි. ඊළඟ තියෙන්නේ මේවා ටික අර චෙස්ට් එකට ගිහින් දාන්න. කමක් නෑ, පැනගෙන පැනගෙන එක් කකුල. හරි, කමක් නෑ. අපි දැන් තියෙන්නේ අර චෙස්ට් එකට මේවා ටික දාන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී ගොඩක් දුරට මේක හදයි මම. නැත්තම් ඊළඟ වීඩියෝ අයර්න් ෆාම් එක හදන්න හිතෙයිද දන්නෙත් නෑ. එහෙම වුණොත් අයර්න් ෆාම් එක හදනවා, නැත්තම් මේක හදනවා. ඉතින් අද වීඩියෝ එක නම් ගොඩක් දිග වීඩියෝ එකක් වෙන්න ඇති වෙයි. දැන් තියෙන්නේ මේවා ටික හාවෙස්ට් කරලා විලේජස්ලට බ්‍රෙඩ් ටිකක් හදලා දෙන්න. අපිට පුළුවන් බැටළුවන්ටත් කෑම දෙන්න පුළුවන්. ඉතින් දෙමුනේ 23ම තියෙනවා. ඉතින් අපිට කෑම වැඩි වෙනවා නේ, මං කිව්වේ අපිට වූල් වැඩි වෙනවනේ. ආයෙත් ඉස්සර එපිසෝඩ් වල තමයි මේ සූදානම් වෙන්නේ. නෙද, ඔව්, සෝරි, නෙද වලට එහෙම යනකොට අපිට වූල් ඕන වෙනවා නෙදරයිට් හොයන්න. ඒකින්ද මම සේරටම දෙන්නම් මේවා. හරි. දැන් හරක් ටිකට, සෝරි. හරි. දැන් තියෙන්නේ බ්‍රෙඩ් හදන්න. දැන් තියෙන්නේ ඔයා ටික ගිහිල්ලා විලේජස්ලට දෙන්න. අර යා විලේජස්ලා ඉන්න තැනට ආවා. බ්‍රෙඩ් ටික අරගමු. හතරක් තියෙනවා. දැන් දෙමු. මෙයා වෙන්නේ නැද්ද මන්ද බ්‍රීඩ් වෙන්නේ නැද්ද දන්නෙත් නෑ. නෑ හරි බ්‍රීඩ් වෙනවා. මෙන්න බ්‍රීඩ් වෙලා. හරි. මේ දෙන්න බ්‍රීඩ් උන්නේ නෑ තාම. අයන් ගොලම් කෙනෙක් ඉන්නවා. අපි මෙයාව වැඩක් කරමු. අපිට අයන් ඕනේ. අපෝ. නෑ කමක් නෑ, අපි එතනින් ස්පෝන් වෙනවනේ. ඒකින්ද අවුලක් නෑ. හරි, හෙල්මට් ටිකක් දාගත්තා. දැන් ඔය තියෙන්නේ, එක පාරක් ගහලා එළියට එන්න ඔයාට. මියාව් මියාව්. අර මියාව් මියාව් කියන්නේ. හරි, අපි අපේ අලුත් ගත්තු ස්වෝඩ් එක චුට්ටක් try කරලා බලමු. 2 3 4 5 6 7 8 9. ඔව්, 9 ඉවර වුණා එයා. එළියට විලේජ් කෙනෙක් ආ. හරි, එයා ඇතුළට යනවා. හරි, දැන් මේක මම ඉතින් යාළුවනේ අද වීඩියෝ එක අන්තිමට දැන් අපි අද වීඩියෝ අන්තිමට අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා පල්ලෙන් කමෙන්ට් එකක් දාලා කියන්න අමතක කරන්න එපා. ඒත් එක්කම අපිට අය කරන්න තියෙනවා කියලා බලමු. යන් ඔයාලා නෑ මෙතන මේ බඩු කිසි පිටරක් නෑ, ඔහෙ තමයි දාලා තියෙනවා. හරි, අයන් 15ක් තියෙනවා. අපි මේකෙන් හදමු මේ එක. Block iron, block of iron. හරි, අපිට බීකන් එකක් උඩ දැන් හැදුවා ඒ කියන උනාට මේ එකක් තමයි නැත්තේ. හරි, මෙයා හතක් තියෙනවා. ඒ කියන්නේ අපි ගන්න අපි මේ ටිකත් ආයෙත් දාමු. අත අපි ගාව තියෙන ඩයමන්ඩ් එහෙම තියාගමු, ඉස්සරහට ඕන වෙනවා. අපි ගාව ලව එකක් තියෙනවා. අපි මේ ටික මෙහෙට දාමු. ඊට පස්සේ මේවා ටික අපි අරගමුකෝ. මේ ටිකත් අරගමු. සේරම ටික දාමු මේ පල්ලෙහා එකට. ෂිෆ්ට් එක ඔබාගෙන තව දාන්න, එතකොට සේරම ටික යනවා. හරි, ආපහු චෙස්ට් දෙකක් පිරෙන්න අපි ගාව බඩු තියෙන. ඒ වගේම ට්‍රේඩ් කරපුවා විදියට අපි ගාව බෝ ගොඩක් තියෙනවා. අපි මේවා ටික දාගමු. අපි බෝ වලට. මං ගාව තියෙනවා බෝ නම් යවන්නේ හෙන ගොඩක්. පල්ලෙහා චෙස්ට් එකෙත් ඇති. අපි ඒවා ටිකත් එකතු කරගමු. ආ, ඒ ටිකක් තියෙනවා. දැන් තියෙන ඉන්වෙන්ටරි එකට යන්න. ඔයාලට පුළුවන් බ්ලෝ එකක්, බෝ එකක් මෙයා කරන්න. ඔහොම එකයි. ඔය හැදුවාට මම ඒක චුට්ටක් හැදුනා. දැන් මේකයි තිබ්බහම හොඳ බෝ එකක් අපිට හදාගන්න පුළුවන්. හරි. එහෙනම් අද වීඩියෝ මම චේන්ජ් කරන්න. ඉතින් පොඩි වීඩියෝ එකක්. මොකද ගොඩක් වැඩ කරන්න නැති හින්දා ඒක ගොඩක් පොඩි වීඩියෝ එකක් වෙනවා. ඒක හින්දා අද වීඩියෝ බලපු ඔයාලා හැමෝටම ස්තුතියි. ඒ වගේම අද වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. ඒ වගේම අද මං ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී අපි කරන්න යන අතන කාටුන් එක තියෙනවා ලස්සන ගෙයක්. අන් ඒ මං ආසම කාටුන් එක. ඉතින් ඒ කාටුන් එක විදිහට ඒ අපි ගේ හදමු ඊළඟ වීඩියෝ එකේදී. එහෙනම් අද මං ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.